දූරියන්ට ඔලින් සූරි බයිට් එක හදාගන්න විදිහ තමයි අද වීඩියෝ එකෙන් අරන් ආවේ. එන අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. දූරියන්ට කුරුට්ට ඔයගොල්ලෝ ඉවත් කරගන්න ඕනේ. මේ විදිහට ඉවත් කරොත් ඔයගොල්ලන් ඉවත් කරගන්න අමාරුයි. එහෙනම් ඔයගොල්ලෝ මේක නිකන් රැහැල වගේ ඉවත් කරගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට මේ තියෙන්නේ මං කුරුට්ට ඉවත් කරගත් දූරියන්ට ටික. මේ දූරියන්ට වල ගොඩක් සෙවල ගතියක් තියෙනවා. මෙන්න මේ ආකාරයට ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දූරයෙන් ඇට ටික හොඳට හොදගෙන මෙන්න මේ විදිහට පිටි වලට කපා ගන්න. හැබැයි මේ ඇට ටික කොච්චර හේතුව මේක තියෙන සෙවල ගතින අයින් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට හොදලා මේ පාවේ සමාහයට ඒක ඇත්තට ගණන් ගන්න එපා. දෙපාරක් විතර හොඳට හොදගෙන මේක දවසක් විතර හොඳට අවුවේ වේල ගන්න ඕනේ. පිටි ටික හොඳට දවසක් විතර වේලුණාට පස්සේ අපි මේ ටික බැද ගන්න ඕනේ. ඊට පස්සේ බැදගත්ත පිටි ටිකට ලුණු කුඩු මිරිස් කුඩු දාලා ඊට උඩින් ඔයගොල්ලෝ කැමති පරිදි සීනි ටික ගිහින්න ඕනේ. සීනි ටික කියලා හොඳට කලවම් කරන්න. මේ තින් මං හදාගත්ත දූරියන්ට බයිට් එක මේක පට රසයි. ඔගොල්ලොත් හදලා කාලා බලන්න. එහෙනම් ආයි මේ වගේ අලුත් වීඩියෝ එක හම්බ වෙමු. මේක ඉතාමත් කෙටියෙන් එන වීඩියෝ එක. ඔයගොල්ලන්ට ජය වේවා.